මොකටද ඔය ලයිම් එකක් උස්සන් ආවේ? සුදු කපන්නයි සුද්ද කරන්නයි කන්නයි. දැන් තැලෙනවා ඕක වැටිලා වැටිලා. ඒක චුට්ටක් සවර්. ඒක චුට්ටක් සවර්ද? ඔව්. එතකොට සීනි දාලා තියෙන්නේ. හා? ඒක සීනි දාන්න ඔය. හා. ඒ පස්සේ තමයි. එහෙමද? මෙතන මේ මේකක් ගෙනාවේ ඇයි? ඈ? මේ සුදු ලූණු. සුදු ලූණු යාට කන්න උවිලා. සුදු ලූණු? ඔව්, උවිලා උවිලා. අනේ මං ආසම නෑ සුදු ලූණු කන්න. ඊ ඔයා ඉලා කිව්වනේ. ඔයා නම් කනවනේ. නෑ. ඇයි එළවලු වල තියෙන ඒවා තෝරගෙන කන්නේ ඔයා? මං නම් ආස නෑ කන්න. මං ග්ලව්ස් දාගත්ත ඔයාට. ඈ මොනව කරන්නද? ඈ? ඕක නම් ඩේන්ජර්. මේ? ඔව් ඔව් ඔව්. Close it. Close. ලු ආ..